ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම අදත් SL Job Factory YouTube channel එකට. ඔන්න අද අපි ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා රාජ්‍ය සෞඛ්‍ය කළමනාකරණ සහකාර සේවයේ 3 වන ශ්‍රේණියට බඳවා ගැනීමේ විවෘත තරඟ විභාගය 2021 සම්බන්ධව සම්පූර්ණ විස්තරය. එහෙනම් ඔන්න අදත් අපි ඔයාලා සියලු දෙනාටම ආරාධනා කරනවා මේ වීඩියෝ එක පුරාවටම අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා. දැන් අපි බලමු මේකට අයදුම් කරන්න ඔයාලට තියෙන්න ඕන සුදුසුකම් මොනවද කියලා. ඔයා ශ්‍රී ලංකාවේ පුරවැසියෙකු විය යුතු වගේම ඔයාගේ වයස අයදුම්පත් බාර ගන්නා අවසාන දිනට ඒ කියන්නේ 2021 8/3 වෙනිදාට අවුරුදු 18ට වැඩි විය යුතු අතර අවුරුදු 30ට වඩා අඩු විය යුතු බවත් ඔයා විශිෂ්ට චරිතයකින් යුක්ත විය යුතු බවත් ශ්‍රී ලංකාවේ ඕනෑම ප්‍රදේශයක සේවය කිරීමට වගේම තනතුරේ රාජකාරී කටයුතු සිදු කිරීමට මනා ශාරීරික හා මානසික යෝග්‍යතාවයකින් යුක්ත විය යුතු බවත් මේකෙදි සඳහන් කරලා තියෙනවා. දැන් අපි බලමු මේකෙදි ඔයාගෙන් බලාපොරොත්තු වන අධ්‍යාපන සුදුසුකම් මොනවද කියලා. සිංහල, දෙමළ හෝ ඉංග්‍රීසි භාෂාව හා ගණිතය ඇතුළුව විෂයන් 4කට සම්මාන සාමර්ථ්‍ය සහිතව එක් වරකදී විෂයන් 6කින් සාමාන්‍ය පෙළ විභාගය සමත් විය යුතු වගේම උසස් පෙළ විභාගය ඉංග්‍රීසි හා පොදු පරීක්ෂණය නැතුව විෂයන් 3ක් එකවර සමත් වෙන්න ඕන. ඉතින් සෑම අයදුම්කරුවෙක්ම මේ කියන සුදුසුකම් 2021 8/3 වෙනිදාට හෝ ඊට පෙර සම්පූර්ණ කරන්න ඕන. දැන් අපි බලමු මේ විවෘත තරඟ විභාගය පිළිබඳ ඔයාලට දැනගන්න තියෙන තොරතුරු මොනවද කියලා. මේ විභාගය ප්‍රශ්න පත්‍ර දෙකකින් යුක්ත වෙනවා. එක් ප්‍රශ්න පත්‍රයට ලකුණු 100 බැගින් හිමි වෙනවා. මෙහිදී ඔයාලට ලැබෙන පළමු ප්‍රශ්න පත්‍රය මගින් ඔයාලගේ භාෂා හැකියාව මැන බලනු ලබනවා. මේකෙදී අවබෝධය, අක්ෂර වින්‍යාසය, රචනය ආදී භාෂා හැකියාවන් පිළිබඳ විශේෂ සැලකිල්ලක් දක්වනවා. මේ සඳහා ඔයාලට පැය 2:00ක කාලෙකුත් ලැබෙනවා. මෙහිදී ඔයාලට ලැබෙන දෙවන ප්‍රශ්න පත්‍රය අභියෝගතා ප්‍රශ්න වලින් සමන්විත වෙනවා. මේකෙදී ඔයාලගේ තර්කන හැකියාව, සාමාන්‍ය බුද්ධිය ආදිය පිළිබඳ විශේෂ සැලකිල්ලක් දක්වනවා. මේ සඳහා ඔයාලට පැයක පමණ කාලයකුත් ලැබෙනවා. ඉතින් මේ ප්‍රශ්න පත්‍ර දෙක සඳහා ලකුණු 40%ක්වත් අවම වශයෙන් ලබා ගන්නා අයදුම්කරුවන් පත්වීම් ලැබීමට සුදුසුකම් ලබන අතර විභාගයේ මුළු ලකුණු ගණනින් යටත් පිරිසෙන් 50%ක් ලබාගත යුතු වෙනවා. ඉන් අනතුරුව ලබාගත් ලකුණු අනුපිළිවෙල අනුව පවතින පුරපාඩු සංඛ්‍යාව සඳහා බඳවා ගැනීම සිදු කරනවා. ඒ වගේම අයදුම්කරුවන් සඳහා විභාග ප්‍රතිඵල දැනුම් දීම විභාග කොමසාරිස් ජනරාල් විසින් තැපැල් මාර්ගයෙන් හෝ www.results.exams.gov.lk යන වෙබ් අඩවිය මගින් සිදු කරනු ලබනවා. ඉතින් මේවා තමයි ඔයා සම්පූර්ණ කරන්න ඕන මූලික සුදුසුකම් විදිහට දක්වලා තියෙන්නේ. මේ සඳහා තෝරා ගැනීම සිදු කිරීමට සම්මුඛ පරීක්ෂණයකුත්
පවත්වනු ලබනවා. එයින් අනතුරුව තමයි ඔයාලට පත්වීම් ලබා දීම සිද්ධ කරන්නේ. තව මේකෙදි මීට අමතරව ඔයාලට ලැබෙන මාසික වැටුප් ප්‍රමාණය රුපියල් 47,990ක් ලෙස සඳහන් වෙනවා. ඉතින් මේ විස්තර වගේම විභාග කොන්දේසිත්, සේවා කොන්දේසිත් වගේම ඔයා විභාගයට අයදුම් කළ යුතු ආකාරය පිළිබඳ විස්තරත් ගැසට් පත්‍රයේ දක්වලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ පිළිබඳ වැඩි විස්තර දැනගන්න පුළුවන් ගැසට් පත්‍රය කියවලා. වෙනද වගේම අදත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ගැසට් පත්‍රය දාලා තියෙනවා. ඔයාලට එතනින් ගිහින් ගැසට් පත්‍රය ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙවර ඔයාලට ඔන්ලයින් හරහා තමයි මේ සඳහා අයදුම් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුවේ www.donates.lk වෙබ් අඩවියේ our service යටතේ ඇති ඔන්ලයින් ඇප්ලිකේෂන් එක හරියටම ෆිල් කරලා ඉක්මනින්ම අයදුම් කරන්න. ඒ වගේම ඔයා ඒ අයදුම්පත බාගත කරගෙන මුද්‍රිත පිටපතෙහි අදාළ කොටස් අත්තකුරින් පුරවලා ඔයාලගේ අත්සනත් සහතික කරලා 2021 8/3 වෙනිදාට කලින් අයදුම්පත විභාග කොමසාරිස් ජනරාල් ආයතනික විභාග සංවිධාන ශාඛාව ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව තැපැල් පෙට්ටිය 1503 කොළඹ යන ලිපිණයට යවන්න. අපි හිතනවා දැන් ඔයාලට මේ තරඟ විභාගය පිළිබඳ හොඳ දැනුමක් ලැබෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක පිළිබඳ අදහස් තියෙයි නම් පහලින් කමෙන්ට් එකක් දාන්න වෙනද වගේම. ඔයාලා තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැතිනම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරන්න. එතකොට පුළුවන් අපි අලුතෙන්ම වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඉක්මනින්ම ඔයාලට බලා ගන්න. එහෙනම් අදත් අපිත් එක්ක සම්බන්ධ වෙලා හිටිය ඔයාලට ගොඩක් ස්තුතියි. ආයෙමත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.